හැවුම ඉනොවේට් නව් channel එකට සාදරයෙන් පිළිගන්නවා. එතකොට හැමදාම වගේ අලුත් දෙයක් අරන් එනවා අපි. අද ඔයාලට ගෙනාවේ කොහොමද මේ AI use කරලා ඉන්කම් එකක් හොයාගන්නේ කියලා. අපි මේ ගැන කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ graphic designing සම්බන්ධයෙන් අද අපි කියලා දෙන්න යන්නේ කොහොමද AI tool එකක් use කරලා වීඩියෝ හදලා ඒ වගේ ඉන්කම් එකක් හොයාගන්නේ කියලා. එතකොට අපි මෙතෙක් කාලයක් කතා කරගෙන ආවේ කොහොමද මේ කාලේ දියුණු වෙලා තියෙන AI නැත්නම් artificial intelligence use කරලා හදපු application පාවිච්චි කරලා අපේ වැඩ පහසු කරගන්න කියලා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඒ වගේ තවත් AI use කරලා හදපු tool එක පාවිච්චි කරලා කොහොමද මේ ඉන්කම් එකක් හොයාගන්නේ කියලා. එතකොට අද අපි කරන්න යන්නේ මේ whiteboard animation කියන එක. whiteboard animation කියන්නේ ගොඩක් කම්පැනිස් වල ප්‍රසන්ටේෂන් කරද්දී පාවිච්චි කරන පොඩි වීඩියෝ එකක්. එතකොට අපි බැලුවොත් දැනට 5 එකේ ඔයාලට පේනවා දැන් $50 10 15 40 25 ඔය විදිහටම 145 $50 180 මේ වගේ එක විදිහට එක ගණන් වලට මේ whiteboard animation හදන එක අද පැතිරලා තියෙනවා. එතකොට මේ දේවල් හදන්න කිසිම ටූල් එකක් software එකක් මොකුත් ඕනේ නැහැ. ඔයාලට ෆෝන් එකක් තිබ්බත් ඇති. ඔයාලට දෙන්න තියෙන්නේ අදාළ content එක දීලා වීඩියෝ එක ජෙනරේට් වුණාට පස්සේ ඩවුන්ලෝඩ් කරගන්න. එතකොට මේ වීඩියෝ හදන්න ඕන content එකක් අපිට දැනගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අපි ගාව තියෙන ChatGPT අපිට ChatGPT use කරලා හරි Bard use කරලා හරි අපිට ඕන content එක create කරගෙන ඒක කෙලින්ම copy කරලා අපිට අපේ වීඩියෝ එක හදාගන්න පුළුවන්. එතකොට දැන් මම මේ විද්දි content එකක් අරන් තිනවා AI tools use කරලා කොහොමද අපි සල්ලි හොයන්නේ කියලා. මම වීඩියෝ ස්ක්‍රිප්ට් එකක් ChatGPT එකෙන් ජෙනරේට් කරගත්තා. අපි දැන් බලමු අපේ tool එක use කරලා කොහොමද මේ ඉන්කම් එක හොයාගන්න වීඩියෝ එක හදාගන්නේ කියලා. එතකොට අපිට මේකට යන්න ඕන වෙබ්සයිට් එක තමයි Simple Show Video Maker කියන මේ වෙබ්සයිට් එක. මම ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාන්නම්. ඔයාලට පුළුවන් ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා මේ වෙබ්සයිට් එකට ලොග් වෙලා ඒ වීඩියෝ එක හදාගන්න වැඩේ පටන් ගන්න. එතකොට අපි මුලින්ම පටන් ගමු. කොහොමද අපි මුලින්ම account එකක් හදමු. ඉතින් සාමාන්‍ය account වගේ ඔයාලට registration එකක් එනවා. ඔයාලට පුළුවන් details ටික දීලා register වෙන්න. නැත්නම් ඔයාගේ social media account එකක් use කරලා register වෙන්න. මම දැන් මගේ Google account එකක් use කරලා register වෙනවා. හරි යාළුවනේ, දැන් අපේ account එකක් හදාගෙන තියෙන්නේ. account එක හදාගත්තට පස්සේ ඔයාලට මේ වගේ dashboard එකක් එනවා. එතකොට මෙතනින් අපිට පුළුවන් මේ create new video එකට ගිහිල්ලා මේ වීඩියෝ එක හදාගන්න වැඩේ පටන් ගන්න. එතකොට ඔයාලා මෙතනින් අහනවා ඔයාලට ඕන project එකේ නම මොකක්ද කියලා. මම මේකට දෙන්න test 1 කියලා. එතකොට අපි හදන්නේ English වලින්. ඔයාලට මෙහෙම languages ගොඩක් තියෙනවා. අපි දැනට English වලින් කරමු. එතකොට ඔයාලට ඒක PowerPoint ෆයිල් එකකින් ඔයාලට වීඩියෝ එක හදා ගන්න ඕනද නැත්නම් ඔයාලගේ ස්ක්‍රිප්ට් එකක් තියෙන ඔප්ෂන් දෙකක් දෙනවා. ඔයාලට PowerPoint එකක් තියෙන presentation ෆයිල් එකක් වීඩියෝ එකක් කරගන්නත් පුළුවන්. නැත්නම් අපිට අපේ ස්ක්‍රිප්ට් එකක් තියලා ඒකට වීඩියෝ එකක් ගන්නත් පුළුවන්. දැන් මම ඔයාලට කලින් පෙන්නන විදිහට අපේ ChatGPT එකෙන් ගත්ත ස්ක්‍රිප්ට් එක තියෙනවා. මම මේක copy කරගන්නවා. ඊට පස්සේ අපි අපේ ස්ක්‍රිප්ට් එක ගිහින් next දුන්නට පස්සේ අපිට මේ වගේ ස්ක්‍රීන් එකකට එනවා. මෙතනදී තමයි අපි අපේ වීඩියෝ එකේ ස්ට්‍රක්චර් එක තෝරන්නේ. එතකොට අපිට ප්‍රොෆෙෂනල් එකක් කරන්න පුළුවන්, පර්සනල් එකක් කරන්න පුළුවන්. මේ වගේ තියෙන වෙනස තමයි ප්‍රොෆෙෂනල් එක ගොඩක් වෙලාට paid version එකක් යන්නේ. පර්සනල් එක අපිට පුළුවන් පාවිච්චි කරන්න. ඒකෙත් ඔයාලට පේනවා මෙතන preview 3 chapters 7 chapters කියලා මෙහෙම chapters ගණන් දාලා තියෙනවා. එතකොට මේ chapters ගණන් අනුව අපිට දාන්න පුළුවන් word limit එක වෙනස් වෙනවා. අපිට chapter 3 එකට වඩා word limit එක වැඩි මේ chapter 7 කියන එකේ. දැන්ට මම demo එකක් කරන්නේ අපි මේ blank template එක ගමු. Welcome to the right state. එතකොට අර මම කලින් copy කරගත්ත මේ script එක මේ විදිහට මම
කොපි කරගන්නවා මේකට. එතකොට ඒකේ පළවෙනි සෙන්ටෙන්ස් එක මම ටයිටල් ස්ක්‍රීන් එක විදිහට අන්තිම සෙන්ටෙන්ස් එක එන්ඩ් ස්ක්‍රීන් එක විදිහට කොපි කරලා දාගන්නවා. ඊටු ටික මේ මැද්දේ කන්ටෙන්ට් එක විදිහට ඇඩ් කරලා තියෙනවා. මේ ඔක්කොම මෙහෙම ඇඩ් කරගත්තට පස්සේ අපිට පුළුවන් මේක විෂුවලයිස් කරගන්න. එතකොට මෙයාලා අපිට ඔප්ෂන් දෙකක් දෙනවා. අපිට black and white එකක් නැත්නම් color එකක් යූස් කරන්න පුළුවන්. color එක දැන් තියෙන pro version එක. අපිට මේ black and white එක free version එක විදිහට යූස් කරන්න පුළුවන්. Welcome to the visual. එතන අපි black and white version එක දීලා next දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට අපේ වීඩියෝ එකේ ස්ලයිඩ්ස් ටික හැදිලා තියෙනවා. ඔයාලට පුළුවන් මේකින් එක ප්ලේ කරලා බලන්න ගැලපෙනවා නම් ගැලපෙන විදිහට ගැලපෙන්නේ නැත්නම් අපිට මේ keywords වලින් එක change කරගන්න පුළුවන්. ඒ ඔක්කොම ඔයාලට විදිහට හැදිලා තියෙනවා නම් අපිට පුළුවන් ඔයාලට පේනවා ඇති මේ තියෙන දැනට මගේ වීඩියෝ එකට අවශ්‍ය වෙන ඔක්කොම ස්ලයිඩ්ස් ටික. මේ ඔක්කොම ඔයා satisfy නම් ඔයාලට පුළුවන් මේක මේ play video කියන බටන් එක දීලා වීඩියෝ එක ජෙනරේට් වෙන්න දෙන්න. එතකොට මේ විදිහට පොඩි වෙලාවක් යනවා වීඩියෝ එක ජෙනරේට් වෙන්න. ඒ වගේ preview එක බැලුවට පස්සේ ඔයාලට පුළුවන් මේ finalize option section එකට ගිහින් කරන්න තියෙනවා මොන හරි ඒවා edit කරගන්න. එතකොට මෙයාලා අපිට දැනට audio options ටිකක් දීලා තියෙනවා. හැබැයි දැනට අපි use කරන්නේ free version එකේ හින්දා අපිට දැනට use කරන්න පුළුවන් මේ Paul කියන voice එක විතරයි. එතකොට අපිට slow medium fast කියලා voice එකේ speed එක හදන්න පුළුවන්. අපිට මෙතන music use කරන්න පුළුවන්. හැබැයි අපි pro version එක use කරන දේ හින්දා limited කරලා තියෙන්නේ. අපිට එතකොට අලුතින් නොකර මෙයාලා මේ default දෙන විදිහට මේ වීඩියෝ එක finalize කරගන්න පුළුවන්. එතකොට අපිට free version use කරන හින්දා අපිට SD quality එකෙන් තමයි download කරගන්න වෙන්නේ. ඒ වුණාට SD quality එක උනත් මේ වගේ වීඩියෝ එකකදී ලොකු quality එකක් පෙන්වනවා. මොකද අපි real images කරලා නැහැ. ඔක්කොම තියෙන vectors. ඒ හින්දා කිසි ප්‍රශ්නයක් නැතුව අපිට මේ image එක SD quality එකේ උනත් use කරන්න පුළුවන්. එතකොට අපි මේක okay දෙමු. ඩවුන්ලෝඩ් වෙන්න පොඩි වෙලාවක් යනවා. වීඩියෝ එක ඩවුන්ලෝඩ් වුණාට පස්සේ ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එක Fiverr වගේ ෆ්‍රීලාන්සින් වෙබ්සයිට් එකකට අප්ලෝඩ් කරලා ඔයාලා කස්ටමර්ට ඕන විදිහට ඒ අවශ්‍ය ඉන්කම් එක කරගන්න. අපිට වීඩියෝ එක තියෙනවා අපිට අප්ලෝඩ් කරන්න පුළුවන්. අපිට කොහෙට හරි ඕන නම් නැත්නම් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. එඩිට් කරගන්න ඕන නම් එහෙම දැන් මේක ඩවුන්ලෝඩ් කරගමු. As the world continues to evolve, so does the relationship between artificial intelligence and money. AI has become an integral part of our financial systems, revolutionizing the way we earn, spend, and manage our finances. From personalized banking experiences to algorithmic trading, AI has transformed the financial landscape in unprecedented ways. Intelligent chatbots provide 24/7 customer support, answering queries and assisting with transactions. AI algorithms analyze vast amounts of data to detect fraudulent activities and ensure the security of our transactions. Virtual financial advisors leverage machine learning to offer tailored investment advice, helping individuals make smarter decisions with their money. Even credit scoring has been enhanced by AI, enabling more accurate risk assessments and fairer lending practices. Mobile payment apps equipped with AI-powered features have made transactions seamless and convenient. They use facial recognition or fingerprint authentication to verify identities, eliminating the need for physical cards or cash. AI algorithms analyze spending patterns and offer personalized recommendations to help users save money and manage their budgets effectively. In the world of business and finance, AI plays a crucial role in automating processes and increasing efficiency.
Automated algorithms execute trades at lightning speed, leveraging complex mathematical models to optimize investments. AI-powered predictive analytics provide valuable insights into market trends and consumer behavior, empowering businesses to make data-driven decisions. As AI continues to advance, its impact on the financial landscape will only grow. The future holds exciting possibilities, from decentralized finance and blockchain technologies to AI-powered financial planning and risk management. With AI driving innovation in finance, the way we interact with money will be forever transformed, empowering individuals and businesses alike to make smarter financial choices in an increasingly complex world. එහෙනම් යාළුවනේ තවත් මේ වගේ AI tools පාවිච්චි කරලා ඉන්කම් එකක් හොයන්නේ කොහොමද අපේ එදිනදා වැඩ කරගන්නේ කොහොමද කියලා දැනගන්න කැමති නම් අපේ channel එක subscribe කරන්න ඒ වගේම අමතක නොකර bell icon එකත් click කරගන්න. එතකොට පළවෙනි වීඩියෝ එකක් දාපුවාම ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එක බලන්න. ඉතින් මේ වගේ අලුත් දෙයක් අරගෙන ආයෙත් එන්නම් ගිහින් එන්නම්.